කෙලෙස් මලින් මුකුලිත වූ සෙත් ධර්මාමෘතෙන් විකසිත කළ සිරිමත් ධර්ම සංනිවේදකයානු ඔබ වහන්සේය. පූජනීය තරණාගම කුසල ධම්මනා සමිඳුනි, පැතෝ බුදු බවම ඔබ වහන්සේට ලැබේවා. සම්බුදු සරණයි සුපින්නත් ඔබ හැම දෙනාටම. මීට 11 වසරකට පෙර ආරම්භ කරන්න තිබුණු බෞද්ධ මාධ්‍ය ජාලයට අද ඓතිහාසික දවසක්. ඒට හේතුව තමයි දක්ෂිණ ලංකාවේ තිස්සමහරාම ප්‍රදේශයේ අභිනවෙන් අද ධර්මදේශනා පටිගත කිරීම මැදිරියක් ආරම්භ වෙනවා. එය සසුනට පූජා කරනවා. මේ මුළු ලොවටම ශ්‍රී සද්ධර්මය සංනිවේදනය කරන රිසින් බෞද්ධ මාධ්‍ය ජාලය ගොඩනැගූ නිර්මාණය කළ නිර්මාතෘවරයන් වහන්සේ. උන්වහන්සේගේ තේමා පාඨය කරගත්තේ සැමහිත සුව පිණිස කියන තේමාව. එදා සද්ධර්ම සංනිවේදන ක්‍රියාන්විතයේ පෙරගමන් කරුවානන් හැටියට මෙලෙස ආරම්භ කළ ඒ ගමන් මගේ අද වන විට ශාකා අතුපතර විහිදුවා මහා සද්ධර්ම වනස්පතියක් ලෙස සදහම් සිසිල සුවය බෙදා දෙන බෞද්ධ මාධ්‍ය ජාලයේ අභිනව ශාකාව තිස්සමහරාම ප්‍රදේශයේ හොඳ හිත සිතිවිලි මැදුරේ ස්ථාපනය වූවාට පසුව එම අවස්ථාවේ ඔබට මතක පරිදි හාහාපුරා කියලා ධර්මදේශනාවේ අද දවසේ දායකත්වය මංගල ධර්මදේශනායේ දායකත්වය බාරගත්තේ මේ මහා පරිත්‍යාගය කරපු ඒ මහා සැදැහැවතා. එතුමා අන් කවරකවත් නොවේයි මෙම පුරවරයෙන් තමන්ගේ ව්‍යාපාරික ජීවිතය ආරම්භ කරලා අද වන විට මුළු මහත් රටක් ලොවක් හඳුනන ලංකාවේ උදාර ලංකා පුත්‍රයෙක්. එතුමා මහත්මා ගුණෙන් අගතැන්පත් පංචශීල ප්‍රතිපදාවෙන් තමන්ගේ ජීවිතය බබලවාගත් හොඳ හිත මහත්මා නමින් රටම ලොවම හඳුනන අපේ පින්වත් මානවතිලක වර්ෂහැන්නදිගේ මැතුමන්. එතුමන් තමයි තමන්ගේ සියලුම ආශාවන් විනිර්මුක්ත කොට මේ අභිනව මන්දිරය සසුනට දායාද කරන්නේ. කුසල් ධම්මහාමුදුරුවෝ ජීවමානව වැඩ ඉන්නා කල පටන් එතුමා පුදුමාකාර ලෙංගතුකමකින් මේ ශාසනික කටයුතු වලට ආගමික කටයුතු වලට වෙහෙසී ක්‍රියා කළා. බෞද්ධ මාධ්‍ය ජාලයේ ආරම්භු දා පටන් අප කරන්නේ කුමන ආරාධනයද? ඒ ආරාධනය පිළි අරගෙන ඇවිල්ලා මේ පින්කම් වලට සහ සම්බන්ධ වුණා වසර 11ක් තිස්සේ. ඊටත් කලින් ඉතිහාසයක් කුසල් ධම්මහාමුදුරුවොත් එක්ක එතුමාට තිබෙනවා. ඉතින් අද දවසේ එතුමාගේ ගෞරවනීය ආරාධනාව පිළි අරගෙන මේ උතුම් දම් සභා මණ්ඩපය විචිත්‍රවත් කරන්න සදා ගෞරවණීය කරන්න වැදගත්ම තෙරපාණන් වහන්සේ නමක් අද අපේ රටේ විරාජමාන වන විචිත්‍රම ධර්ම කථිකයන් වහන්සේ අත්දැකීම් පිරිපුන්ම ධර්ම කථිකයන් වහන්සේ අපට නිර්භයව ප්‍රකාශ කරන්න පුළුවන් අපේ උත්තම වන්දනීය මහතෙරපාණන් වහන්සේ වැඩම කරලා වඩා හිඳුවා ඉන්නවා ධර්ම දේශනා මණ්ඩපේ. උන්වහන්සේ තමයි අප කවුරුත් අප හැම දෙනාගේම ගෞරව ආදරයට බහුමානයට පාත්‍ර වෙච්ච අමරපුර මහානිකායේ උත්තරීතර මහානායක ධුරය හොබවන, ඒ වගේම ගල්කිස් ධර්මපාලාරාමය, කතරගම උපාලි ධර්ම නිකේතනය, නේපාලයේ කත්මන්දු නුවර චාරුමති බෞද්ධ විහාරය, මියන්මාරයේ හෙවත් බුරුමේ රැංගුන් නුවර ශ්‍රී ලංකා රාමය කියන විහාරස්ථානයේහි විහාරස්ථානයන්හි ආධිපත්‍ය හොබවන අග්ගමහා පණ්ඩිත මහා විචිත්‍ර ධර්මකතික අති ගෞරවනීය කොටුකොට ධම්මාවාසාභිදාන මහනාහිමි පාණන් වහන්සේ අපි තාමත්ම ගෞරවයෙන් නමස්කාර පූර්වකව උන්වහන්සේ පිළිගන්නවා. සාදු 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 කියලා පළමුකොට ලෝතුරා බුදු පියාණන් වහන්සේගේ දස බලධාරී බුදු බලයට නවරහදී බුදු ගුණයට ගෞරවයක් වශයෙන් මල් පූජා කරන්නට පළමුකොට ආරාධනා කරනවා ඔබ තුන්පලට. ඉන් අනතුරුව ජය සක්බෙර හඬ මැද්දේ අපේ පින්වත් හොඳ හිත ව්‍යාපාරයේ අධිපතිතුමන්, ඒ වගේම මෙම සදහම් මන්දිරය සසුරට පූජා කරපු මානවතිලක වර්ෂහැන්නදිගේ මැතුමන් දැහැත් වට්ටි පිළිගන්නනු ඇති.
අද දවසේ උන්වහන්සේගේ විචිත්‍ර ධර්මය අසන්නට කලින් අපි ඔබ සෑම සුළු දිනාම තිසරණ සහිත පංචශීලයේ පිහිටුණු හැටියට මේ පළාත්වාසී මහා සංඝරත්නයේ නියෝජනය කරමින් අද පටන් මේ පළාත්වාසී දක්ෂ ව්‍යක්ත ධර්මදේශකයන් වහන්සේලා ලෝටම බණ කියනවා මේ පරිශ්‍රී ඉඳගෙන. ඒ නිසා මේ සෑම නියෝජනය කරමින් අපේ සිතුල්පව්ව රාජමහා විහාරාධිපති දක්ෂිණ ලංකාවේ උපප්‍රධාන සංඝනායක අති ගෞරවනීය මැටරඹ හේමරතන නාහිමිපාණන් වහන්සේට ගෞරවයෙන් ආරාධනා කරනවා මේ පැමිණ සිටින පිරිස තිසරණ සහිත පංචශීලයේහි පිහිටවන හැටියට. සාදු සාදු සාදු. පන්සිල් සමාදන් වීම සඳහා සාදු නාන්දයක් පවත්වලා නමස්කාරය තුන්වට කියන බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමීරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සාදු සාදු සාදු. ගෞරවනීය නමස්කාරය පූජනීය මැටරඹ හේමරත්න නාහිමිපාණන් වහන්සේට. දැන් අපි තාමත්ම ගෞරවයෙන් නමස්කාර පූර්වක ආරාධනා කර සිටිනවා අද දවසේ දක්ෂිණ ලංකාවේ දෙවන ශාඛාව වන අපේ පළමු ශාඛාව මාතර වෙහෙරෙහින පූර්වාරාම රජ මහ විහාරස්ථානයේ පවතින්නේ. දෙවන ශාඛාව වන තිස්ස මහරාමේහි හොඳහිත සිතිවිලි මැදුරේ ස්ථාපිත අද දවසේ අභිනවයෙන් ස්ථාපිත මේ සද්ධර්ම මන්දිරයේ සිට පවත්වන්නට අති ගෞරවනීය අග්ගමහා පණ්ඩිත කොටුකොට ධම්මාවාස අභිදාන මහනාහිමිපාණන් වහන්සේට සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා
නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස භගවාති වචනං සෙට්ඨං භගවා පදමුත්තමං ගරුගාරව යුත්තෝ සෝ භගවාතේන උච්චතිති ගෞරවාස්පද අපේ අතිගරු සිතුල්පව් රාජ මහා විහාරාධිපති මැටරඹ හේමරත්න නායක ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ මෙහි වැඩ සිටින ගරුතර මහා සංඝයා වහන්සේකින් අවසරයි. මෙහි ප්‍රධාන දායකත්වයේ දරන අපේ හේවාන අන්නලිගේ හොඳහිත භවතානං ප්‍රමුඛ ශ්‍රද්ධාවන්ත පින්වත්නි. අද මේ අවස්ථාව පිළිබඳව අපේ මේ දේශක මහතානං අවශ්‍ය කරුණු සැකෙවින් සඳහන් කළා. ඒ නිසා අද කෙරෙන පින්කම පිළිබඳව මේ පින්වතුන් තුළ පොළොල් අවබෝධයක් දැනීමක් හැඟීමක් තිබෙනවා. අද දවල් සංඝසතු දාන මේ පින්කමක් මේ ස්ථානයේ. අද උදේ ඉඳලාම විවිධ පින්කම්. දැන් මොහොතකට කලින් අඩු ආදායම් ලබන රෝගී භවතුන් වෙත ආධාර උපකාර සහ යාමට ඒමට නොහැකි අයට ඒ ගමන් කිරීමට පහසු පුටුත් පරිත්‍යාග කළා. පුටු ගණනාවක් පූජා කළා. තව මේ අපේ දායක භවතුන්ට අඩු ආදායම් ලබන විවිධ අයුරින් කටයුතු කළා. මේ කාර්යභාරයේ ප්‍රමුඛයා කවුද? හේවා හැන්නටිගේ මේ තිස්ස මහා රාමේම උපත ලද ලෝක ප්‍රකට නමක් දිනාගෙන ඇති අපේ හොඳහිත මැතිතුමා මහත්මානන්. හේවා හැන්නදිගේ කිව්වට වඩා හොඳහිත මහතානං මැතිතුමන්කී විටයි මේ රටේ බොහෝ දෙනා මෙතුමා ගැන දන්න. කොළඹ ප්‍රදේශයේ වුවද රටේ වෙනත් ස්ථානයක පූජනීය මධ්‍යස්ථානයක වුවද ඉතාමත්ම ප්‍රකට ක්‍රමානුකූල මහපින්කම් කෙරෙනව නම් එතුමා තෙහි ප්‍රමුඛ දායකත්වයක් දරනු. ඒ සෑම පින්කමකට විවිධ අයුරින් පමණක් නොව මේ තිස්ස මහරාමේ නිෂ්පාදිත කිරි සියල්ලක්ම පූජා කරන්නේ අපේ මේ හොඳහිත මැතිතුමා. ඒ නිසා මේ රටේ ලොකු කුඩා සෑම කෙනෙක් තුළම දේශපාලන වශයෙන් බැලුවත් ආගමික වශයෙන් බැලුවත් මහා සංඝයා වහන්සේ වශයෙන් බැලුවත් සමාජ සේවා අංශ ප්‍රධානීන් අනුව බැලුවත් මෙතුමාට හොඳ හිත කියන නම අනුව විශාල කීර්තියක් ලැබිලා තියෙනවා. ඒ ලැබිලා තියෙන්නේ යහපත් ගති පැවතුම් නිසා. අපට අද වටිනා දවසක් කියලා අපේ මහත්මයා මතක් කළා. එයට හේතුව
බෞද්ධයා නාලිකාව ආරම්භ කරලා වසර ගණනාවක් කටයුතු කරගෙන ගිහින් මීට මාස කීපයකට කලින් අපි අතරින් ඈත්තුණු දරණාගම කුසල ධම්ම නායක ඉස්චිවරයන් වහන්සේ. උන්වහන්සේ ආරම්භ කළ දෙයක් මේ බෞද්ධයා නාලිකාව. රටේ සෑම තැනකම ජනතාවට ඇහුම්කන් දීමට ආධාර වන පරිදි දැන් තිස්ස මහා රාමයේ සාඛාවක් ආරම්භ කරලා තිබෙනවා. මේ වටිනා කුඹුරක් වටා නිල් ගොයම් ගස්කලින් බැබලෙන මේ අවස්ථාවේදී මේ මණ්ඩපයක් හදලා දෙමහල් මන්දිරයක් සරුවඥ ධාතුන් වහන්සේලා තැන්පත් කරලා කොළපාටින් බබලන මේ වෙළමද මේ වටිනා මන්දිරයෙහි උඩු මහල්ෙහි ඉඳගෙනයි අපි මේ දේශනාව කරන්න. යන එන ගරුතර ස්වාමීන් වහන්සේලාට වැඩ ඉඳීමට නේ වාසික පහසුකම් ගැනීමට සියලූම අංග සකස් කරලා අවසානයේ මේ අගනා ගොඩනගිල්ලෙහි දෙවෙනි මහල උඩු මහල අපේ බෞද්ධයා නාලිකාවට අද පූජා කරන දවසයි. මෙතැන් සිට ඒ බෞද්ධයා නාලිකාවෙහි කාර්ය මණ්ඩලයට අයත් භවතුන්ට කුසල ධම්ම හාමුදුරුවන්ගේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේ ඇතුළු මේ ධර්මය ලෝකයට ප්‍රචාරය කිරීමට නියමම මඟ අරගෙන තිබෙනවා. එයට ආධාර කිරීමෙන් කැපවීමෙන් උපකාරවත් වුණු අපේ හොඳහිත මහතානන්ට මැතිනියට දරුවන්ට ඒ කාන්තේම රටේ කෘතඥතාවය හිමිවෙනවාට කිසිම සැකයක් නැහැ. මේක තමයි නියම ධර්මදූත සේවය. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ චරත භික්කවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛාය. අත්තාය හිතාය සුඛාය දේව මනුස්සානං. දෙවියන් සහිත ලෝකයාගේ උන්නතිය පිණිස ඔවුන් පාපයෙන් වලක්වල කුසලයෙහි යෙදවීම පිණිස ධර්මයේ දේශනා කරන්ටේ කියන බවයි. ඒ පළවෙනි 60 දෙනා වහන්සේ වැඩම කළේ ඒ සේවය කරන්ට. එයම තමයි අදත් මේ කෙරෙන. මීට කලකට පෙර වුණත් අපට දැනුණු දෙයක් බුද්ධාගම පිහිටි රට ලංකාව. ඒ වුණාට මොකද ධර්මය ප්‍රචාරය කිරීමේ අනේ පිළිවෙතක් නෑ. විදේශගත බෞද්ධ රටවලට ගිය විට මේ වගේ ජනමාධ්‍ය ආයතන ඇති කරලා රටේ ජනතාවට ගෙදර ඉඳගෙනම අවශ්‍ය බණ පිරිත් දේශනා අහන්නට ඒ ධර්ම සාකච්ඡාවලට සහභාගී වන්ට අවස්ථාව සලසලා තිබුණා. පමාවී හෝ ඒ බැරෑරුම් කාර්යභාරය ආරම්භ කළේ අපේ දරණාගම කුසල ධම්ම නායක ඉස්චිවරයන් වහන්සේ. හිටපු අග්‍රවිනිශ්චකාර සරත් එන්ද සිල්වා මැටිතුමාත් ප්‍රධාන සෑහෙන රටේ වග කිය යුතු පිරිසක් උන්වහන්සේට එයට උදව් උපකාර කළා. දැන් ආයතන ගණනාවක් තිබෙනවා. බෞද්ධ ධර්මයේ ප්‍රකාශ කිරීම පිණිස ස්ථාන ගණනාවක් දැන් ඇති කරලා තිබෙනවා. ඒ නිසා එබඳු වෙලාවක
හොඳ හිට මැතිතුමන් ඉදිරිපත් කළ මේ මන්දිරය තුළ සරුවඥ ධාතුන් වහන්සේලා තැන්පත් කරලා මෙය මේ ධර්ම ප්‍රචාරය කිරීම සඳහා යොදවන වෙලාව බැවින් මා කල්පනා කළා අපේ බුදුරජාණන් වහන්සේ පිළිබඳවම කරුණු ටිකක් පැහැදිලි කරන්න. මාතෘකාවට ගත්තේ ගාථාවයි. භගවාති වචනං සෙට්ටං භගවා පද මුත්තමං. ගරුගාරව යුත්තෝසෝ භගවාතේන උච්චති. බුදුරජාණන් වහන්සේට භගවා කියලා කියන්නේ ඉතාමත්ම වැදගත් කරුණු හයක් නිසා. ඒ කාරණා හය නිසයි භගවා කියලා භාවිතා කරන්න. උදේහිටං රෑවෙන තුරු අපි අවස්ථා ගණනාවකම ඉතිපි සෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ කියන ගාථාව කියනවා භාවිතා කරනු. එයින් භගවා කියන්නේ ඇයිද කියන බව අපි ගැඹුරින් කල්පනා කරන්නේ නෑ. ධර්මයෙහි සඳහන් වෙනවා භගවා කියන්නේ කරුණු හයක් මා කලින් මතක් කළාක් මෙන්. භගවාති වචනං සෙට්ටං භගවා පද මුත්තමං. ගරුගාරව යුත්තෝසෝ භගවාතේන උච්චති කිව්වේ එයයි. බුදුරජාණන් වහන්සේගේ පළමුවෙනි භාග්‍යවන්ත ගුණය තමයි ඓශ්වර්ය භාග්‍යය. දෙවැනි එක තමයි යස භාග්‍යය. තුන්වැනි කාරණය තමයි ශ්‍රී භාග්‍යය. හතරවැනි කාර්යය තමයි කරුණ තමයි ධර්ම භාග්‍යය. ඊළඟට පස්වැන්න තමයි බුදුරජාණන් වහන්සේගේ කාම භාග්‍යය. හයවැනි එක ප්‍රයත්න භාග්‍යය. අපේ බණ පොතපතේ පැහැදිලි කරන්නේ එහෙමයි. ඓශ්වර්ය භාග්‍යය, යස භාග්‍යය, ඊළඟට ශ්‍රී භාග්‍යය, කාම භාග්‍යය, ප්‍රයත්න භාග්‍යය, ධර්ම භාග්‍යය. දැන් මේ භාග්‍ය කරුණු හය ගැන අපි ස්වල්ප වේලාවක් අපේ මනස යොමු කළ යුතුව තිබෙනවා. මේ පින්වතුන්ගේ අවධානයත් එයට යොමු කරවීම අපේ යුතුකමක් අයිතියක්. ඒ පළවෙනි කාරණය තමයි ඓශ්වර්ය භාග්‍යය. ඓශ්වර්ය භාග්‍යය කියන්නේ පින්වත්නි සම්පත්. දැන් ඓශ්වර්ය කියන්නේ ඉඩකඩම්, වතුපිටි කුඹුරු, යාන වාහන, හරකබාන, රං රෙදේ මුතු මැණික්, කීර්ති ප්‍රශංසා, තනතුරු, ඨානාන්තර, ඕවා ලැබෙනවා නම් ඒ සෑම දෙයක්ම යස භාග්‍යයේ වශයෙන් මේ ගණන් ගන්න. මේ ඓශ්වර්ය භාග්‍යයේ වශයෙන් විශාලකන්. නමුත් බුදුපියාණන් වහන්සේගේ ඓශ්වර්ය භාග්‍ය ඒක නෙවෙයි. අරවා පෘථග්ජන අපට අයිති කරුණු. නියම වශයෙන් ඓශ්වර්ය කියලා බලන්නේ චිත්තේශ්වර. හිත තමන්ට අවශ්‍ය විදිහට හසුරුවා ගැනීමේ ශක්තිය යම්කිසි කෙනෙක් ඇති කරගෙන තිබෙනවා නම් ඒකයි නියමම ඓශ්වර්ය භාග්‍යය. ඒ ඓශ්වර්ය භාග්‍යය එහිකයි ගණන් ගන්න. හිත දියුණු කරගත්ත පුද්ගලයා කිව්වේ කාටද? ලාභෝ අලාභෝ අයසෝ යසෝච නින්දා ප්‍රශංසාච සුඛංච දුක්ඛං. මේ අටලෝ දහමට අකම්පිතව මුහුණ දෙන්න පුළුවන් බවක් යම්කිසි පුද්ගලයෙක් ඇති කරගෙන තිබෙනවා නම් අන්න ඒ පුද්ගලයා තමයි
නියම ඓශ්වර්ය භාග්‍ය ඇති පුද්ගලයා. බලන්න අපි සලකන්නේ අර මා කියපු වස්තුව ගැන. ඒකත් අවශ්‍යයි ඒක ගිහි ජීවිතයට. ගිහියෙකුට වුණත් පැවිද්දෙකුට වුණත් උවමනා කරන්නේ ලාභ අලාභ නින්දා ප්‍රශංසා සපදු මේ ආදී වශයෙන් දැක්වෙන අටලෝ දහම. එබඳු දෙයක් ඇති වුණු විට අකම්පිතව වෙනසක් නොයේ එයට මුහුණ දෙන්න පුළුවන් තත්ත්වයට අපි අපේ හිත දියුණු කරගෙන තිබෙනවා නම් ඒකයි නියම ඓශ්වර්ය භාග්‍ය. බලන්න බුදුරජාණන් වහන්සේට බෝධිසත්ව කාලයේ විවිධ ප්‍රශ්න ආවා. ඔය ජාතක කතාවල් වල ඒව සඳහන් වෙනවා. ඒ කවර ප්‍රශ්නයක් පැමිණියද නැහැ උන් වහන්සේ කම්පිත වුණේ. ඒවාට නිසි පරිදි මුහුණ දුන්නා. බුදු බවට පත් වුණායින් පස්සෙත් එහෙමයි. මේ පින්වතුන් දන්නවා බුදුරජාණන් වහන්සේ හිතුවේ නැතුවට හිතලා නොකලට උන්වහන්සේගේ පුණ්‍ය ශක්තිය කීර්තිය නිසා අනෙකුත් ආගමික ආගම් අදහන අයට විශාල පාඩුවක් වුණා. නිගණ්ඨාගම තීර්ථක ජෛන ජටිල ආජීවක මේ ආදී තව බොහෝ ආගම් තිබුණා. ඒ අය සියල්ලක්ම භාග්‍යවතුන් වහන්සේගේ දේශනයට උන්වහන්සේගේ ක්‍රියාදාමයට උන්වහන්සේගේ ශ්‍රාවක වරුන්ගේ හැසිරීමට උන්වහන්සේ අනුගමනය කරන දායක දායිකාවන් වහන්සේ දායිකාවන්ගේ පිළිවෙත්වලට පැහැදුනා. ඒ නිසා බොහෝ දෙනා බුදු දහම වැළඳගත්ත. එයින් කලකිරීමට පත්වුණු අය උන්වහන්සේට කළ නිගාවන් පින්වත් නිමක් නෑ. මේ පින්වතුන් දන්නව සුන්දරී පරිබ්‍රාජිකාව. රූපත් තරුණ කාන්තාවක් පරිබ්‍රාජිකාවක් ජෛනාගමේ. ඇය විනාශයට පත් කළ මේ බුදුරජාණන් වහන්සේ කළ වැඩක්ය. ශ්‍රාවක සංඝයාත් සමග කළ වැඩක්ය කියලා විශාල ප්‍රචාරයක් ඇති කළා. බොහෝ දෙනා විමතියට පත් වුණා. රජතුමාත් වේදනාවට පත් වුණා. කෝසල මහරජා බුදුරජාණන් වහන්සේ වෙතට අනද මහතෙරුන් වහන්සේ ඇවිදින් ප්‍රකාශ කරනවා. ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස අපිට නම් දැන් පාරේ බැහැලා යන්න බෑ. හරියට මිනිස්සු ඇනුම් පද කියනවා. මේ සුන්දරී පරිබ්‍රාජිකාවගේ සිද්ධිය ගැන සහ මුලින්ම ඒකේ බර පටවලා තියෙන්නේ අපටයි ඔබ වහන්සේටයි. ඒ නිසා භාග්‍යවතුන් වහන්ස අපි රජගහනුවර තිබෙනවා. ඒ වගේම තව නගර තිබෙනවා. ඔය කවර වෙනත් ප්‍රදේශයකට මේ නරක නම මග ඇරිනකම් යමුයි කියලා යෝජනාවක් කළා බුද්ධෝපස්ථායක අනද මහතෙරුන් වහන්සේ. එතෙන්දි වදාළ කාරණේ අපි දැනගන්න ඕන. ඇවැත්නි ආනන්ද, හොඳයි අපි දැන් මේ ස්ථානයේ අතරලා මේ සැවැත් නුවරින් පිට වෙලා යනවා. මේ චෝදනාවට මුහුණ දෙන්න බැරුව අපි ඊළඟට ගිය තැනදීත් මෙබඳු චෝදනාවක් ආවොත් අපි කරන්නේ කුමක්ද? ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස අපි තවත් තැනකට යමු. හොඳයි ආනන්ද, එහෙදීත් මෙබඳු ප්‍රශ්නයක් වුණොත්. ඇයි ස්වාමීනි බුදුරජාණන් වහන්ස දඹදිව අති විශාලයි. අපේ ජීවිත කාලයේ පුරාම ඇවිද්දත් බෑ ඉවරයක් කරන්න. ඒ නිසා අපි ඒ තැන්වලට යමු. ඇවැත්නි ආනන්ද, ඔය කාරණේ නෙමෙයි ලෞතුරා බුදුවරුන්ගේ ප්‍රතිපදාව.
පෙර බුදුරජාණන් වහන්සේලාත් කරලා තියෙන්නේ කුමක්ද? චෝදනාවක්, ප්‍රශ්නයක්, අවමානයක් ඇති වුණොත් ඒක අසත්‍ය නම් ඒවාට තමන් සම්බන්ධ නැත්නම් එතනම ඉන්න ඕන ඒක ඉවරයක් වෙනකම්. ඒ නැතත් ආනන්ද බුදුරජාණන් වහන්සේට බුදු කෙනෙකුට නිග්‍රහයක් ලැබෙන්නේ වැඩිම වුණොත් දින 7යි. දින 7ක් ඇතුළතදී ඒක එලිදරව් වෙලා ජනතාවට සත්‍යය පැහැදිලි වෙනවා. බුදු පියාණන් වහන්සේ එහෙමයි ඒ ප්‍රශ්නයට මුහුණ දුන්නේ. දැන් බලන්න පින්වතුනි, උන්වහන්සේ අටලෝ දහමට මුහුණ දුන්නු ආකාරය, ඔය වගේ දේවදත්ත තෙරුන් ඇති කළ ප්‍රශ්න, තවත් ඇති වුණු ප්‍රශ්න ගණනාවක් බලන්ඩ ඒ හැම එකකටම පලිගණ්ඩ අනේ ගියේ නෑ. එකට එක කියන්න ගියෙත් නෑ. පිළිතුරු සපයන්ඩ ගියෙත් නෑ. උන්වහන්සේ කළේ කුමක්ද? නිහඬව බුදුරජාණන් වහන්සේගේ උදාර ගුණයන්ගේ බලයෙන් ඒවා නිසි පරිදි එලිදරව් වෙනවා. ඒ තුරු නිහඬව හිටියා. අන්න ඒ වගේ මේ ඉන්න අපි හැම කෙනෙකුටම රාජ මහාමාත්‍යවරුන්ගේ පටන් සාමාන්‍ය පොදු ජනතාවටත් ඒ අයගේ තරාතිරමට අනුව පින්වත්නි අපවාද කොතෙකුත් වෙනවා. අලාභෙනවා. ලාභෝ අලාභෝ අයසෝ යසෝච, ඔය කිව්වේ අටලෝ දහම. ඒවාට අපි නිසි පරිදි මුහුණ දෙන්න ඕන. පලි ගැනීමක් එකටක කිරීමක් නැතුව. එතකොට ඒක තමයි නියමම ඓශ්වර්ය භාග්‍යය කියන්නේ. අපි අර කියපු ඉඩකඩම් වතුපිටි කුඹුරු වස්තුව නොවේ. අන්න ඒ නිසා එයින් බුදුරජාණන් වහන්සේ ඉහළම මට්ටමට පත් වෙලා සිටිය බැවින් උන්වහන්සේ ඓශ්වර්ය භාග්‍යයෙන් උත්තරීතරයි කියලා කියනවා. ඒකයි අපි භගවා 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 කියලා වන්දනා කරන්නේ. දෙවෙනි ගුණේ මේකක්ද? යස භාග්‍යය. බුදුරජාණන් වහන්සේට තරම් කීර්ති රාවයක් පින්වත්නි මේ ලෝකේ වෙන කාටවත්ම තිබුණේ නැහැ. දැන් බලන්න උන්වහන්සේට මහා පිරිස් බලයක්. එදා දඹදිව හිටිය යම්තාක් රාජරාජ මහා මාත්‍යවරු, කෝසල මහරජයා, බිම්බිසාර මහරජයා, උදේනි මහරජතුමා, ප්‍රචණ්ඩප්පජ්ජෝත රජුරු, ඔය වගේ දඹදිව ඒ මහා පලාත් පාලනය කළ රජවරු ඔක්කෝම උන්වහන්සේට ගරු කළා, සැලකුවා. ජනතාවත් එහෙමයි. විසාකා සිටු දේවිය බඳු බොහෝම ප්‍රධාන ධනවත් බලවත් නැනවත් කාන්තාවන්, ඒ වගේම පිරිමි පක්ෂ අනාථ පින්ඩික සිටුතුමා බඳු, ඒ සෑම කෙනෙක්ම පින්වත්නි බුදුරජාණන් වහන්සේට බොහෝම ඉහලින් සැලකුව. උන්වහන්සේ ගරු කළා. උන්වහන්සේ පිළිගත්තා. එදා ඉඳලා පින්වත්නි බලන්ඩ ඒ කීර්තිය බුදුරජාණන් වහන්සේගේ අදත් පවතිනවා. යස කියලා කියනවා කරුණු දෙකකට. එකක් පිරිස් බලය, අනිත් එක කීර්තිරාවය. එදා පැවතුනාට වඩා බුදුරජාණන් වහන්සේගේ කීර්තිරාවය ලෝකයේහි අද ප්‍රචලිත වෙලා තිබෙනවා. පෙර අපර දෙදිග රට රාජ්‍යවල විවිධාකාර පුද්ගලයන් ධර්මයේ පිළිගන්නවා, අනුගමනය කරනවා. බුදුරජාණන් වහන්සේගේ වචන, ශ්‍රීමුඛ දේශනා ඉස්මතු කළ පෙන්නල කරුණු ලෝකයාට කියනවා. අන්න ඒ වගේ උන්වහන්සේගේ
පිරිස් බලයත් අනික කීර්තිය අදත් ඒ වගේම තියෙනවා. කීර්තියෙන් බුදුරජාණන් වහන්සේ තරම් ප්‍රමුඛත්වයක් ගත්ත තවත් ප්‍රභූවරයෙක් ආගමික නායකයෙක් ශාස්තෘවරයෙක් තවත් නැතැයි කිව්වට කිසිදු කෙනෙක් ඒකට අහිතක් හිතන්නේ නැහැ. ඒ තත්ත්වයේ තිබෙනවා උන්වහන්සේගේ පිළිගැනීම. යශභාග්‍ය කිව්වේ ඒකයි. ඊළඟට තුන්වෙනි කරුණ ශ්‍රීභාග්‍ය. බුදුරජාණන් වහන්සේට තරම් ඉතාමත්ම ඉහළ සිත්ගන්නා සුළු රූප ශෝභාවක් නෑ මේ ලෝකෙ තව කෙනෙකුට තිබුණේ. පුදුමාකාර දර්ශනයක්. දැක්කොත් දැක්ක එක්කෙනා කරුණාවෙන් පිරෙන හිත් ඉතාමත්ම සහන් බවට පත්වෙන සහනශීලී බවට යොමු කරවන ශක්තියක් බුදුරජාණන් වහන්සේ දැකීමෙන් කාටත් ඇති වුණා. මේ කවුරුත් දන්නව අඟුලිමාල 999ක් ඇඟිලි කෑලි දැන් කරේ. මේ පුද්ගලයා බලාගෙන ඉන්නවා දාහ පුරවන්න. ජාලිත කැලේ ඈත ඉඳලා බටහිර පැත්තේ ඉඳලා නැගෙනහිර පැත්තට මහා ගුරු පාර ඒ පාරේ එනවා ශ්‍රමණයන් වහන්සේ නමක් උදේ. දැනගත්තා මේ නම් මේ රටේ පලාත කෙනෙක් වෙන්න බෑ. දන්නවනම් පණට ආදරේ තියෙන කෙනෙක් නෑ මෙහාට ඉන්නේ. මා ගැන දන්නෝ. එන එන කෙනා මරණවයි කියන බව කවුරුත් දන්න. ඒ නිසා වෙන රටක වෙන පලාතක කෙනෙක් වෙන්ට ඇති. බලාගෙන හිටියා ඉර යන්තන් පායලා නැගගෙන එන වෙලාව. ශ්‍රමණයන් වහන්සේ වඩිනව. බලාගෙන හිටියා මේක මගේ ගුරුතුමා මට කිව්වේ කොහොමද දාහක් මරලා ඇඟිලි දාහක් පූජ කරන්න කිව්වේ නෑ. එහෙමනම් මට ඒ වැඩේ 100ක් විතර මරලා ඇඟිලි දාහ හදාගන්න තිබුණා. මට කිව්වේ දහසක් මරලා ඇඟිලි දහක් පූජ කරන්න. එක්කෙනෙක් මරලා ගන්න ඒක ඇඟිල්ලයි. ඒ අනුව දැන් මට පේනවා මට මේ දුන්න උපදේශයේ මොකක් හරි අභිරහස් ගුණයක් බලයක් තියෙනවා. දැන් බලන්න මේ 1000යි මට 1000න් එකයි මට අඩු. ඒ අඩුව පුරවන් දෙන්නේ පුදුම ආකාර ස්වභාවයක් ඇති. ආධ්‍යාත්මික බලය ඉහළින්ම දියුණු කර බවක් පෙනෙන මං ඉගෙනගත්ත ශිල්ප ශාස්ත්‍රයට අනුව මහා ශ්‍රේෂ්ඨ පුද්ගලයෙක් එන්නේ කාසාය වස්ත්‍රයෙන් සැරසිලා. මම දැන් එතුමන්ගේ හිසගසා දාලා ඇඟිල්ලක් අරගෙන දාහ පුරවගෙන ගුරු පූජාව කරලා මේ කාලකන්ණි වැඩි අදින් මං ඉවර කරනවා. බලන්න අඟුලිමාලටත් එපා වෙලා තිබුණේ වෙනකොට අයියෝ මම මේ කරපු අපරාධය. මිනිස්සු කෑ ගහන හැටි අඬන හැටි වැළපෙන හැටි හිතට පේනවා. කනට ඇහෙනවා. ඇසට පේනවා. චිත්තජ රූප වශයෙන් කල්පනා කළා මං මේ ශ්‍රමණයන් වහන්සේත් මරලා ඇඟිලි දාහ පූජ කරලා ගුරුතුමාට ඊළඟට මං මොකද්ද කරන්නේ? මේ රත්තරන් කඩුව විකුණනවා. ඒ ලැබෙන සල්ලි වලින් මම සති ගණනාවක් හොඳට ආහාර පාන අරගෙන මේ විරූපී යක්ෂ ප්‍රේත ජීවිතේ අයින් කරනවා. දැන් මා ළඟින් කෙනෙකුට යන්න බෑ. දුගඳ මිනි ගඳ. හොඳට වස්ත්‍ර ඇඳගෙන පිරිසුදු වෙලා හිසරැවුල් කපල මිනිසෙක් විදියට පැරණි අහිංසක කුමාරයා විදිහටම මම යනවා මගේ අම්මයි තාත්තයි බලන්න. ඔන්න අඟුලිමාලක හිතත් අන්තිමට වැටිලා තිබුණු තැන. මේ කරපු වැඩින් එහෙම කල්පනා කළා හිටිය බලනකොට මේ ශ්‍රමණයන් වහන්සේ මම ඉන්නවයි කියලා ගානකටවත් ගත්තේ නැහැ. මේ ඉදිරි පිටින් නැගෙනහිර පැත්තට යනවා. මේ පාරෙන්
වම් පැත්ති ගහක් යට ඉඳගෙන ඉන්නේ අඟුලිමාල්. අන්තිමට මොකද කළේ? ඔහු නිකං කැස්සක් ඇති කළා බුදුහාමුදුරුවන්ට තමන් දිහැ බලන්ඩ. බුදුහාමුදුරුවෝය කියන බවක් දන්නේ නෑ. එහෙම ආගමික දැනීමක් තිබුණේ නෑ අඟුලිමාලට. බුදුහාමුදුරුවෝ බැලුව ඔහු දිය අර කහිනකොට. ඔහු කළේත් ඒකටමයි. බුදුහාමුදුරුවන්ගේ දෑස් දැක්ක හැටියම මුහුණ විතරක් ඇඟ විතරක් නොවෙයි, මේ දෑස් දෙපළ දැක්ක හැටියේම මේ පුද්ගලය වෙනස් වුණා. අයියෝ, අදම උපත ලද වසුපැටියෙකුගේ ඇස් දෙක වගේ මහා පුදුමාකාර ආකර්ෂණීය දෑසක් තියෙන මේ උත්තමයා නම් බෑ එසේ මෙසේ කෙනෙක් කියලා කියන්න. මේ මූණ බලබලා බෑ මට මේ කඩුව උස්සන්ඩ බෙල්ලට ගහන්ඩ. මම මෙතනින් ටිකක් දුරට යන්ඩ ඇරලා පිටිපස්සෙන් ගිහින් බෙල්ල කපලා ඔය දකුණු ඇතේ දබරගිල්ල අරගෙන මේ දාහපුරුණු. ඔන්න අඟුලිමාල වෙනස් වෙච්ච හැටි. දැන් පස්සෙන් යනවා කොච්චර ගියත් කිට්ටුවෙන්ඩ බෑ. මේ විදිහට ගව් ගණනාවක් ගිය බෑ පිරිමහන්. සැතපුන් අටක් දහයක් බැරිම තැන කිව්ව ශ්‍රමණය ඔහොම නවතින්ඩ. මේ පින්වතුන් ඔය කතාව දන්නු. අඟුලිමාල මම නැවතිච්ච කෙනෙක්. අඟුලිමාල කියනකොට ඔහු පුදුමුණා මට මේ අඟුලිමාල කියලා මූණ ඉදිරිපිට කතා කරන්න කෙනෙක් මේ ලෝකෙ නෑ, රජ කෙනෙක්වත් නෑ. නිබ්බයව කිව්වේ මොකක්ද අඟුලිමාල? ඔහොම නවතින්න මම නැවතිච්ච කෙනෙක්. මම නැවතිච්ච කෙනෙක්, ඔබත් නවතින්න. ඒ ගැන කරුණු අවබෝධ කරගත්ත බුද්ධිමත් තරුණයෙක් අන්තිමට තේරුණා මේ නවතිනයි කියලා කියන එකේ වෙන තේරුමක් තියෙනවා. ස්වාමීනි, මොකක්ද ඔය වචන තේරුම? අඟුලිමාල, මම සංසාරේ ඔබ වගේ විවිධ පවුකම් කළා බොහෝ කාලයක්. ඒ අතර පින්කම් කළා, පාරමිතා පිරුවා. පින වැඩි වුණා, මං මේ තත්ත්වයට දැන් පත් වුණා. මා කැමති ඔබත් එබඳු කෙනෙක් බවට පත් කරගන්න. කාරණා තේරුණා. අන්තිමට කියනවා, අනේ ස්වාමීනි, මට මහනකම දෙන්න. හිතන්නත් පුළුවන්ද? මේ තරම් දරුණු පුද්ගලයෙක් මොහොතින් වෙනස් වෙලා. බුදුහාමුදුරුවෝ දිවිසින් බැලුවා. උන්වහන්සේට තිබෙනවා පුබ්බේ නිවාසානු ස්මෘතික් ඥානය. කෙනෙකුගේ සංසාර දිගට බලන්න පුළුවන්. බැලුවා මේ පුද්ගලයා බොහෝම වටින සසර දෙපින් කළ කෙනෙක්. රහත් වෙන්න පින් තියෙනවා. ඒ නිසා මොහොට පුළුවන් ඒහි භික්ෂු භාවයෙන් මහණකම දෙන්න. උන්වහන්සේ දකුණත ඔසවලා, ඒහි භික්කවෝ චර බ්‍රහ්මචරියං සම්මා දුක්ඛස්ස අන්තකිරියාය, මහණ මෙහෙ එන්ටේ කියලා අර දරුණු පුද්ගලයාට කතා කළ විට පූර කුසල බලය නිසා අංග සම්පූර්ණ පැවිද්දෙක් බවට පරිවර්තනය වුණා. ඉස භාණ්ඩවත් සිවුරු මාරු කරන්නවත් මුකුත් ඕන කළේ නෑ. ඔහු සසර කරලා තියෙන පූජා කරලා තිබෙන චීවර පූජාවන්ගේ බලයත් ඉදිරිපත් වුණා. අන්තිමට මහණ වුණා. රජතුමාත් විමතියට පත් වුණා මේ කරපු උදාර කාර්ය පිළිබඳව. බුදුහාමුදුරන්ට විරුද්ධව චෝදනාවකුත් ආවා. රටේ නමගිය හොරු මහණ කරනවායි කියලා. ඒකටත් අපට අනුමත කළ ශික්ෂාපද තියෙනවා. දැන් අපට ශික්ෂාවක් තියෙනවා. බුදුහාරෝ එතනින් පස්සේ මේ සංඝයා වශයෙන් අපේ මේ නායකහරුම දන්නෝ. නමගිය හොරු මහණ කරන්න එපා. අපරාධකාරයව මහණ කරන්න එපා කියලා තියෙනවා. උපසම්පදා වෙනකොට ඒක අහනවා. ඔබ නායකාරයෙක්ද? හමුදාවෙන් පැනලා ආපු කෙනෙක්ද? ඔය වගේ ප්‍රශ්න ගණනාවක් අපෙන් අහලයි මේ මහණ කරාම උපසම්පදා කරන විට අදත් කරන්න. ඒකට බොරුවක් කියන්න බෑ. අයන්තේ සච්ච කාලෝ භූත කාලෝ, මේ ඔබ ඇත්ත කිය යුතු වෙලාව.
හංගන්නැතුව කියන්න ඕන. අන්න ඒ විදිහේ පින්වත්නි බලන්න බුදුහාමුදුරන්ගේ ගතිය. ඕක තමයි ශ්‍රී භාග්‍ය කිව්වේ. උන්වහන්සේ තුළ පැවතුණු අසීමිත රූප ස්වභාව, සිත් ගන්නාසුළු ගතිය, නිවිච්ච ස්වරූපය, ආකර්ෂණීය දේශ, ඔය සාංසාරික දස පාරමිතා ධර්මයන්ගේ බලයයි. අපි පිරුවත් ඒ ආකාරයෙන් ඒ බලය ලැබෙනවා. අන්න ඒක තමයි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී භාග්‍ය. ඊළඟ භාග්‍ය ධර්ම භාග්‍ය. බුදුරජාණන් වහන්සේ බණ ටිකක් දේශනා කළොත් ඒක මේ අපි ධර්ම දේශනා කරන්නාක් මෙන් නොව පුදුමාකාර ආකර්ෂණීය බලයක් ශ්‍රවණය කරන්නා තුළ ඇති වෙනවා බණ ඇසීම. බුදුහාමුදුරුවන්ගේ ස්වරූපයකයි. ඒ නිසා ධර්ම දේශනා කළොත් කවදාක්වත් පුද්ගලෙක් වෙනස් වන්නේ නැහැ. බුදුහාමුදුරුවන්ගේ කාලේ නාලන්දා නුවර සිටුවරයෙක් හිටියා උපාලි කියලා. බලන්න පුද්ගලයාගේ තරම කියන්න පුළුවන්, එයාගේ ගෙදර එක වෙලාවකට 4000කට වාඩි කරවල කෑම දෙන්න පුළුවන්. එතකොට මිනිහගේ මාලිගාව කොහොමද කියලා හිතන්න පුළුවන්. උපාලි සිටුතුමා ඒ තරම් ධනවත් කෙනෙක්. නිගණ්ඨනාත දායකයෙක්. නිගණ්ඨනාත පුත්‍රයන් වහන්සේගේ ප්‍රමුඛ දායකයෙක්. බුද්ධාගමට අනේපිඩු සිටුතුමා වගේ නිගණ්ඨ ජෛන ආගමේ ප්‍රමුඛ දායකයා. නාලන්දා නුවර උපාලි සිටුතුමා වාදයක් කරන්න එව්වා බුදුහාමුදුරුව ළඟට. තමන්ගේ දායකයා නිගණ්ඨනාත පුත්‍රයාණන් වහන්සේ විසින් වාදයට ආවා. කරුණු පැහැදිලි කළා. අන්තිමට පැහැදුනා. පැහැදිලා කියනවා, භවත් ගෞතමයන් වහන්ස, අද ඉඳලා මම ඔබ වහන්සේගේ ශ්‍රාවකයෙක්. බලන්න අපේ බුදුහාමුදුරන්ගේ ගුණය. උපාලි සිටුතුමනි, ඔබ එච්චර ඉක්මන් වෙන්න එපා. ඔබ ජෛන ආගමේ ප්‍රධානම දායකතුමා. මහා ධනයක් ඇති කෙනා. ඒ නිසා ඔබ වගේ කෙනෙක්, රටපිලිගත් කෙනෙක් මා සමග ස්වල්ප වේලාවක් කතාබස් කරලා මගේ දේශනාවට අහලා බෞද්ධයෙක් උණයි කියන එක ඔබටත් හොඳ නෑ, මටත් හොඳ නෑ. මං ආකර්ෂණ බල ඇති කෙනෙක් කියලා රට කියයි. මේ මිනිහව ආකර්ෂණය කළා ගත්තයි කියලා. ඔබට හොඳත් නෑ ඔබේ දැනුගත්කම් ප්‍රසිද්ධියට. ඒ නිසා තව ටිකක් කල්පනා කරලා බලලා ඉන් අනතුරුව බෞද්ධයෙක් වෙන්න. නෑ නෑ ස්වාමීනි, මගේ වචන දෙකක් නෑ. ඔබ වහන්සේ ගැන මං කලින් අහලා තියෙනවා. මුහුණට මුහුණලා කරුණු කතා කළා. අදයි මං දැනගත්තේ ඔබ වහන්සේගේ තත්ත්වය. ස්ථිර වශයෙන්ම මං ඔබ වහන්සේගේ දායකයෙක්. ඒක වෙනස් කරන්න බෑ. එතෙන්දිත් බලන්න ඕන බුදුහාමරගේ ගුණය. බුදුරජාණන් වහන්සේ කියන උපාලි සිටුතුමනි, ඔබේ ගෙදර ඔබ බෞද්ධයෙක් වුණත් අර ගෙදර දිනපතාම දහසකට නිගණ්ඨ පූජකවරුන්ට දන් දෙනවා. ඔබේ ගෙදර ඔබ අද බෞද්ධයෙක් වුණයි කියලා ඒක නවත්තන්න එපා. ඒ නිගණ්ඨවරුන් දහසකට දිනපතා දම් පහන් දෙනවා. ඒක වළක්වන්න එපා. ඒක දිගටම කරගෙන යන්න දෙන එක බොහොම හොඳ දෙයක්. ඔන්න අපේ බුදුහාමුදුරුවෝ ඉක්මන් වෙන්න එපා කිව්වා. ආයෙත් ඔහුව නෑ, වචනයක් නෑ, මම බෞද්ධයෙක්. එහෙනම් ඔබ නිගණ්ඨාගම වෙනුවෙන් කරන පරිත්‍යාග දානමය කුසල් එකක්වත් වළක්වන්න එපා. ඔය තමයි අපේ බුදුරජාණන් වහන්සේ. ඒ නිසයි භගවා භගවා කියලා අපි කියන්නේ. නියම වාසනාවන්තේ කාටවත් ලැබෙන දෙයක් උකුණු බිඳක් තරම්වත් වැලැක්වුවේ නැහැ. අනුන්ගේ ගුණයක් සිතා සුළු වශයෙන්වත් හැංගුවේ නැහැ, වැලැක්වුවේ නැහැ.
ඒ පුද්ගලයාගේ ගුණය ගුණය හැටියටම කිව්වා. මෙයා මගේ හතුරෙක්, අපට විරුද්ධෝ වැඩ කරන කෙනෙක්, එහෙම ප්‍රශ්නයක් නෑ. ඔහු තුළ පවතින ගුණයක් නං ඒ ගුණය නිවැරදිව ප්‍රකාශ කිරීම බුදුහානුවගේ ගුණයක්. අපටත් ඉගැන්වීමයි. අපි නියම බෞද්ධයෝ නං ඒවාත් අපි අනුගමනය කරන්නඩුවන්. බලන්ඩ ඔබ දෙන දානය දහසක් දිනපතා ඒක නවත්තන් දෙපා. එහෙම කියලායි නිගන්ටනාත පුත්‍රගේ ප්‍රමුඛදායකතුමා නාලන්දා නුවර උපාලි සිටතුමා බෞද්ධයෙක් වුණේ. ඒ ආරංචි අහලා අනේ නිගන්ට නාත පුත්‍රයන් වහන්සේ, ඒ ආගමේ ප්‍රධානියා රෝගාතුර වුණා. ඒ රෝගයෙන්ම තමයි අභාවයට ගිය. ඉතින් බලන්ඩ අපට පේනවන්න බුදු හාමුදුරන්ගේ ගුණේ ධර්ම භාග්‍ය. මනක් ඇහැවුවොත් සාකච්ඡා කළොත් දිගට මේ පුද්ගලයා ඊට අවනතයි. දැන්මා මතක් කළා බුදුරජාණන් වහන්සේගේ ඓශ්වරී භාග්‍ය, යසභාග්‍ය, ශ්‍රීභාග්‍ය, ධර්මභාග්‍ය, කාමභාග්‍ය කියන්නේ මොකක්ද? අනුන්ට උදා උපකාර කිරීමට තිබෙන ආශාව. බැම් මේ හොඳ හිත මැතිතුමාත් බලන්ඩ මේ කරන සේවේ දෙකලා. මේ බෞද්ධයා නාලිකාව මගින් මේකට මමත් උදව් කළ යුතුයි. මේ වටිනා කුඹුරක් මැද පිහිටි මේ ලස්සන ගොඩනැගිල්ල දෙමහල් ඉතාමත්ම අලංකාර තැනක් මෙතන. මේක අද පරිත්‍යාග කළා බෞද්ධයා නාලිකාවට. මොකටද? ඒ බුදුරජාණන් වහන්සේගේ ඔය කියපු තථාගතයන් වහන්සේගේ ධර්මය ප්‍රචාරය කරන්න. අන්න ඒකයි වටිනකම. ඒ නිසා මේක සුළු පටු දෙයක් නෙමේ. කාම භාග්‍ය කියන්නෙත් ඒකයි. කැමැත්ත. කොයි වෙලාවේ වුණත් තව කෙනෙකුට උපකාරයක් කිරීමේ කැමැත්ත. බුදුරජාණන් වහන්සේ දවසක් හවස ඉර බැහීගෙන යන වෙලාවට ධර්ම දේශනා කිරලා නිමවෙලා බැන් එලියට බැස්ස. නමුත් නැහැ බුදුහාරුව පේන්න. හාමුදුරුවරුත් මිනිස්සුත් අහනවා, ආනන්ද හාමුදුරුනේ කෝ බුදුහාමුදුරු? බුදුහාරුව දැන් හිටියා අතුරුදහන් වෙලා තියෙනවා. තව මොහොතකින් එයි මොක් හරි වැදගත් වැඩකට යන්න ඇත්ති හොම ඉන්ඩ. තවටක වෙලාවක් යනකොට කුඩා දරුවෙක් ජරපත් ඉස්සකෙස් අවුල්වෙච්ච මේ බෙල්ලෙත් ගෝමර තියෙන කුණු බේරෙනවා. අහිංසක දරුවෙක්, පිරිමිළමයෙක්, වයස අවුරුදු බෑ හතකට වඩා කියන්න. දරුවත් අල්ලගෙන එනවා, කවුද මේ ලෝක පූජිත ශාස්තෘන් වහන්සේ? ලෝක පූජිත ශාස්තෘන් වහන්සේ ශාක්‍ය වංශයේ උපත ලද, චක්‍රවර්ති රජකම අතරල මහණ වෙච්ච මේ අහිංසක කුඩා දරුවෙක් අල්ලගෙන එනවා. ඇවිදින් කතා කළා කියනවා, මේ ඒ කාලෙ සැවැත් නුවර ජේත්වනාරාමෙ හිටිය කටයුතු කළේ ප්‍රාධ කියලා බමුණු කෙනෙක්, උපස්ථායික. ඔහුට කිව්වා මේ දරුවා හෙට පැවිදි කරනවා. දැන් නාවල උණු වතුරෙන් පිරිසිදු වස්ත්‍රයක් දීලා ඉස්සර බාල සකස් කළා තියන්න, තියෙන ආහාර ටිකකුත් ඔයගොල්ලන්ගේ ප්‍රයෝජනයේ පිණිස තබා ගත්ත කෑම ටිකක් ඒකත් දෙන්න. එහෙම කියලා පහුවදා මහාන කළා. කාවද මේ අල්ලගෙන ආවේ? සෝපාක. සෝපාක ළමයා. බුදුහාරෝ හදිසි ධර්ම දේශනා කළ නිම වුණා. එකෙනෙහිම දිවසින් දැක්කා සොහොනේ මලමිනියකට උඩබැලි අතට තියලා බැනපු ළමේ. මලමිනිය මුණින් අතට, පිටට මේ ළමයා උඩුබැලි අතර තියලා ගැට ගහලා කෑ ගහනවා, අඬනවා. මේ වන සතුන් දැන් එහෙන් මෙහෙන් දුවනවා මේ කටහඬට. අන්ධකාර වැටිගෙන එන වෙලාව බුදු හාමුදුරුවෝ සැනකින් ඉරිදීන් එතනට ගියා. ඒහි සෝපාක මා භායි ඕලෝකස්සු තථාගතං අහන්තං තාරයිස්සාමේ රාහු මුඛේව චන්දිමා. සෝපාක දරුවෝ බය වෙන්න එපා, මං ඔබව ගලව ගන්නවා, ඔබව බේරා ගන්නවා.
ඒ නිසා රාහු අසුරේන්ද්‍රයාට අසු ග්‍රහවස්තුවක් වගේ සූර්යා වගේ මං ඔබව ගලවගන්නවයි කියලා කැඳවගෙන ඇවිදින් මහාන කළා. මේ පොඩි දරුවා අවුරුදු 7යි බලන්න සංසාරේ පින්වල හැටි. උපසම්පදාවක් දුන්නයි වෙලාවෙම. ඒ වෙලාවෙම දුන්නා. කොහොමද ඒක නාමකින්? සෝපාක එක කියන්නේ මොකක්ද? සබ්බේ සත්තා ආහාරට්ටිතිකා. ස්වාමීනි හැමෝටම කුරා කුඹු වාගේ පටන්. හැම කෙනෙකුටම මොකක් හරි ආහාරයක් ඕන. සුලඟ හරි ජලය හරි වතුර හරි වෙන වෙන සතුන් හරි ඒකයි ස්වභාවය. දේ නාමකින් නාමංච රූපංච නාමයයි රූපයයි. ඔය විදිහට ඒ ප්‍රශ්නවලට ප්‍රතිඋත්තර දුන්නා. එයින් පැවිද්දට උපසම්පදාවටත් පත් කළා. ඔය තමයි බුදුහාමුදුරුවෝ. අන්න ඒකයි උන්වහන්සේ තුළ තිබුණු කාම භාග්‍ය හැම මොහොතකම හිතේ තියෙන්නේ කොයි වෙලාවේ කාට උපකාරයක් කරනවද ඔන්න බලන්න. ඒ තමයි භගවා කියන වචනේ පස්වෙනි එක. හයවැන්නේ මොකක්ද? ප්‍රයත්න භාග්‍ය. හැම උත්සාහයක්ම බුදුහාමුදුරුවෝ දැරුවේ කාට හරි උපකාරයක් කරන්න. තමන්ට නෙමෙයි ලෝකයාට. ඒක තමයි උන්වහන්සේගේ ගුණය. ඒ නිසා යොදුන් සිය දහස් ගණන් ඈත ඉඳලා වුණත් උන්වහන්සේ ඒ කාරණය කළා. දවසක් බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර ජේතවනාරාම උන්වහන්සේ දැක්කා රජගහ නුවර ඝන වනාන්තරයක් මැද ආකාශය දෙවඟනක් අඬ අඬා ඉන්නවා. මේ තරම් යොදුන් සිය දහස් ගණනක් ඈත දෙවඟනක් අඬනවා අහසේ කැලයක් මතුපිට රජගහ නුවර කාත් කවුරුවක් නැහැ. බුදුහාරුව බැලුව කාර දැකලා උන්වහන්සේ මනෝමය කය ඇරිය. බුදුහාරුව ගියේ නැහැ. උන්වහන්සේ තමන් වහන්සේ බඳුම ශරීරයක් එතනට යවලා අර දෙවඟනට බණපදයක් දෙකක් ගාථාවකින් දේශනා කළා. දෙවඟන උතුම් වූ සෝවාන් ඵලයට පත් වුණා. කවුද මේ? මේ පින් උතුම් අහලා තියෙනවා ලාජා දිව්‍යාංගනාව. අහිංසක මව් කෙනෙක් කාත් කවුරුවක් නැතුව හිඟා කාගෙන ජීවත් වුණේ. කුඹුරේ කමතක පැලක් හදා දුන්න කෙනෙක් ඒක තමයි හිටියේ. ඒ අතර පැල්පතින් අසනීප වෙලා ඉන්න දවස්වල මහා කාශ්‍යප මහරහතන් වහන්සේ පිණ්ඩපාත ගියේ එතෙන්ට. මේ අම්මා ගුලි කීපයක් විලඳ ගුලි කීපයක් හරිගස්සගෙන ඒක අනුභව කරන්න දින ගණනකට පස්සේ මේ සූදානම් වුණ වෙන කෙනෙකුට නම් තරහක් ඇති වෙන්නේ. ඇය කල්පනා කළා අනේ මගේ පිනේ මහත. මන් මෙච්චර වයසට ගියා සිල්වත් ගුණවත් මෙබඳු උතුමෙක් දුටු විට දෙන්න දෙයක් කවදාක්වත් මගේ අතේ තිබුණේ නැහැ. අද තියෙනවා. ඒ වගේම ලැබීමට යෝග්‍ය හිත පහදින ස්වාමීන් වහන්සේ නමක් මෙතන ඉන්නවා. මේක මගේ පිනක් කියලා අර ගුලි හතම පූජ කළා. අනේ පින්වත්නි උන්වහන්සේ අහසට පැන නැගිලා මහා කාශ්‍යප මහරහතන් වහන්සේ ඉරිදි බලයෙන් වඩිනකොට මේ අම්මට ඇති උණු සතුට නම් බෑ කියලා නිම කරන්. නීල පීතල් ආදී වශයෙන් දැක්වෙන ෂට්වර්ණ බුද්ධ රශ්මිය වගේ බඳු ආලෝකමවාගෙන ගිය ඒ අම්මා ඒ සතුටින්ම නැවත කුඹුරට ගිහින් ලියද්දට බහිනකොටම පෑගුණේ නාගේ නාගයා දෂ්ට කළා. කෙකෙනෙහි අභාවයට පත් වුණා. කායස්ස භේදා පරංමරණා සග්ගං ලෝකං උපපජ්ජති. ඒ තමයි ඔය දිව්‍යාංගනාව ලාජා. ඔයින් අපට පැහැදිලිව පේනවා පින්වත්නි බුදුරජාණන් වහන්සේට භගවා භගවා කියන්නේ ඇයි.
ඓශ්වර්ය භාග්‍යය ඒ ගැන කියද්දි මා මතක් කළා බුදුරජාණන් වහන්සේගේ රජ කාලේ තිබුණු සම්පත්. ඒ වගේම බුදු බවට පත්වීමෙන් පස්සේ උන්වහන්සේට ලැබුණු මහජනතාවගේ ගෞරවය. ඒ ළඟට මා ශ්‍රී මතක් කළේ යශභාග්‍ය ඒකෙන් මා පෙන්නුම් කළා උන්වහන්සේගේ කීර්තිය. ඒ ළඟට අනිත් කාරණේ මා මතක් කළා ශ්‍රී භාග්‍ය ධර්ම භාග්‍ය කාම භාග්‍ය ප්‍රයත්න භාග්‍ය. ඒ වාට ඒ ඒ තැන්වලදී කුඩා නිදසුන් කතාත් මං ඉදිරිපත් කළා. දැන් සෑම කෙනෙක්ම කල්පනා කරගන්න බෞද්ධයා නාලිකාවෙහි ධර්ම දූත සේවාව වඩ වඩාත් ප්‍රචලිත කරනු පිණිස අපේ හොඳහිත මැතිතුමාත් තම දරුවන් බිරිඳ සමග සාකච්ඡා කළ බොහෝම සැදැහැසිතින් ආර්ථික වශයෙන් විශාල වටිනාකමක් ඇති තැනක් දර්ශනීය තැනක මේ දෙමහල් ගොඩනැගිල්ලක් පොකුණු වලින් සරිසිලා තිබෙන මේ වටේ කුඹුරු යාය ඉදිරිපිටින් පාර ප්‍රදේශයේ තිස්සමහාරාමෙට ආසන්න අපේ මේ සිතුල්පව් නායක හාමුදුරුවෝ මෙතන වැඩ ඉන්නවා. මේ උදේ ඇවිදින් තිබෙනවා තිස්සමහාරාමේ නායක හාමුදුරුවෝ අනිකු ස්වාමීන් වහන්සේලාත් වැඩලා තිනෝ. දවස් දෙක තුනක් පුරා උදාර කුසල ක්‍රියාවක් කළේ මේ පුණ්‍ය බලයෙන් අපේ මේ දායක මහතානන්ටත් මේ පින්වත් සෑම කෙනාටත් දෙව් මිනිස්සපත් කෙළවර අමා මහ නිවන් සම්පත් ලැබේවා කියන සෑම කෙනෙක්ම ප්‍රාර්ථනා කරන්න. එත්තාවතාච අම්මේහි සම්පතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. සාධු සාධු සාධු. සදහවතුනි, බෞද්ධ නාලිකාවේ තිස්ස මහාරාම ශාඛාව විවෘත කරමින් අද උදෑසන අපේ පින්වත් මානවතිලක වර්ෂ හැන්නදිගේ මැතුමන් ලබාගත් දායකත්වයේ මත එම දායක ධර්ම දේශනාව බෞද්ධ රූපවාහිනියෙන් සහ බෞද්ධ ගුවන්විදුලියෙන් විසුරුවා හරින්නට අප කටයුතු සලසා තිබුණා. ඒ අනුව එතුමන්ගේ පින්බර දායකත්වයෙන් මේ මංගල ධර්ම දේශනාව තිස්ස මහාරාම ප්‍රාදේශීය ශාඛාව පිහිටා තිබෙන හොඳහිත සිතුවිලි මන්දිරයේහි පවත්වන්නට යෙදුණු ශ්‍රී ලංකා අමරපුර මහා සංඝ සභාවේ උත්තරීතර මහානායක අග්ගමහා පණ්ඩිත මහෝපාධ්‍යාය අති පූජනීය කොටුගොඩ ධම්මාවාසාභිධාන මහානාහිමිපාණන් වහන්සේ හට අෂ්ට පරිෂ්කාර සහිත සෙසු පරිෂ්කාර පූජා කරන්නට මා ගෞරවයෙන් ආරාධනා කරනවා. මේ වෙනුවෙන් දායකත්වයේ ලබා දෙන දායක කාරකාදීන්ට මෙන්ම ඒ වගේම මේ උතුම් අවස්ථාවට සහ සම්බන්ධ වන සදැහැති ශ්‍රාවක ඔබ සියලු දෙනාටම පින්වත්නි, අද පටන් මේ තිස්ස මහාරාම පුරවරයේ වෙසෙන බෞද්ධ මාධ්‍ය ජාලයට හිත ඇති ඔබ සියලු දෙනාටම ධර්ම දේශනාවන් බහරගෙන ඒවා මුළු ලොව පුරා විසුරුවා හරින්නට පැය 24 මුළුල්ලේම ධර්ම සංනිවේදන සේවාවේ නිරත බෞද්ධ මාධ්‍ය ජාලයේ අප සූදානම්. අපහා සමග අත්වැල් බැඳගන්නට ඔබට ආරාධනා කරමින් මේ උතුම් ධර්ම දේශනාව පවත්වන්නට යෙදුණු අති පූජනීය කොටකොඩ ධම්මාවාස මහානාහිමි සමිඳුන්ට නිදුක් නිරෝගී සුව සම්පත්තිය චිර ජීවනයේම සැලසේවායි අප සියලු දෙනා සාදු නාදනම් වා ප්‍රාර්ථනා කරමු. සාධු සාධු සාධු. ඒ වගේම මේ උතුම් ධර්ම දේශනාවටත් මේ පුදබිම බෞද්ධ මාධ්‍ය ජාලයට ලබා දෙමින් ඒ නොමසුරු අනුග්‍රහය ලබා දුන් අපේ වර්ෂ හැන්නදිගේ මැතුමන් ප්‍රධාන රංජනී මතකවීර මැතිනිය ඒ වගේම එම පුතණුවරුන් ඇතුළු සියලු දෙනාටම අපගේ හෘදයාංගම ප්‍රණාමය පුද කරමින් අප සමුගන්නේ තිස්ස මහාරාම පුරවරයේ සිට තෙරුවන් සරණයි. කෙලස් මලින් මුකුලිත උසෙත් ධර්මාමෘතෙන් විකසිත කළ සිරිමත් ධර්ම සංනිවේදකයානු ඔබ වහන්සේය. පූජනීය තරණාගම කුසලධම්මනා සමිඳුනි පැතු බුදු බවම
ඔබ වහන්සේට ලැබේවා.